ශාක ජීවන චක්‍ර වලින් ප්‍රශ්නයක් අපි යොදනවා. මම හිතන්නේ ශාක ජීවන චක්‍ර ගොඩාක් අයට අමාරුයි. ලංකාවේ ගොඩාක් ළමයින්ට ශාක ජීවන චක්‍ර අමාරුයි. හැම ගුරුවරුම උගන්වන්නත් මේක නෑ. හැබැයි ඔයා එක දවසක් අපේ පන්තියට ඇවිල්ලා බලන්න ශාක ජීවන චක්‍ර කොහොමද අපි උගන්වන්නේ? අමතක නොවෙන්න උගන්වන්නේ. හරි? මම ප්‍රශ්නයක් අහන්නම්. ශාක ජීවන චක්‍ර ප්‍රශ්නයක් අහන්නම්. සියලුම ශාකවල සංසේචනය, සියලුම ශාකවල සංසේචනය අභ්‍යන්තර අණ්ඩාණුදානයක් තුල සිදු වේ. මොකද ප්‍රශ්නේ? සියලුම ශාකවල සංසේචනය අභ්‍යන්තර අණ්ඩාණුදානයක් තුල සිදු වේ. ප්‍රකාශය හරිද වැරදිද? ප්‍රකාශය වැරදි. හේතුව ඇන්තෝෆයිටවල අණ්ඩාණුදානය නෑ. සියලුම ශාකවල සංසේචනය අභ්‍යන්තර වෙනවා. හැබැයි අණ්ඩාණුදානයක් තුල වේ කිව්වොත් ප්‍රකාශය වැරදි. ඔබ හරියට ඉගෙනගෙන නෑ. ඔබ ලාවට ඉගෙනගෙන තියෙනවා. ඔබට ලාවට උගන්වලා තියෙනවා. හරියට තියරි දැනගෙන බයෝ වල ලකුණු 90ට එහා ගන්න. එකතු වෙන්න. රැන්ක්.